Hi soldiers. ඉතින් ඔයගලන්ට දන්නවා ඇති සාමාන්‍යයෙන් ඔයගලන් iPhone එකක් පාවිච්චි කරනවා නම් ඒ iPhone එක මොකක් හරි ක්‍රමයකින් ඒක ලොක් වුණා නම් ඒක remove කරන්න ගොඩක්ම අමාරුයි. ඉතින් මේකෙදී අපිට බලා ගන්න පුළුවන් iCloud lock එහෙම නැත්නම් ඔයගලන්ගේ password එක ඔයගලන්ට අමතක වෙලා ඒක unlock කරගන්න. ඉතින් මේ වගේ ප්‍රශ්නයක් ආවට පස්සේ ඒක හදාගන්න ගොඩක්ම අමාරුයි. මොකද මේ වගේ දේවල් Apple ලා server based ක්‍රමයකට තියාගන්න ඉන්න නිසා ගොඩක්ම අමාරුයි. මොකද සාමාන්‍යයෙන් Android phone වල බලාගන්න පුළුවන් ගොඩක් දේවල් ඒවා device එකේ තමයි තියෙන්නේ. ඉතින් අපිට ගොඩක් ඉක්මනින් phone එක wipe කරලා මේ දේවල් remove කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් Apple device එකක් ඔයගලන් Apple ලාගේ server එකට connect කරලා ඒකෙන් authorize කරලා තමයි මේ දේවල් remove කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ගේ iPhone එකේ ඔයගලන්ට password එක අමතකයි නම් මේක කරන්න ටිකක් අමාරුයි. හැබැයි ඔයගලන්ට මේක ගොඩක්ම ලේසියෙන් කරගන්න පුළුවන් softwares උත් මාකට් එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දන්නවා ඇති මේ තියෙන්නේ 4U key කියන software එක. මේ software ගැන මම ඊට කලින් ගොඩක් videos කරලා තියෙනවා. ඉතින් මේ software එක පාවිච්චි කරලා ඔයගලන්ට මේක ඔයගලන්ගේ ගෙදරදීම ඔයගලන්ගේ iPhone එක හදා ගන්න පුළුවන්. ඔයගලන්ගේ iPhone එකේ password එක ඔයගලන්ට අමතකයි නම්. ඉතින් මේ 4U key කියන software එකේ ඔයගලන්ට latest version එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේ iPhone එක ඔයගලන්ට iOS 18 වලට upgrade කරලා තිබ්බත් ඔයගලන්ට ඔයගලන්ගේ iPhone එකේ password එක ඔයගලන්ට remove කරගන්න පුළුවන්. ඉතින් iPhone එක විතරක් නෙවෙයි iPad එක වුණත් ඔයගලන්ට මේකෙන් remove කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් description එකේ ඔයගලන්ට මේ software එකේ link එක හොයාගන්න පුළුවන්. එතනින් ගිහිල්ලා මේ software එක ඔයගලන් download කරගන්න අමතක කරන්න එපා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට software එකක් install කරගන්නවා වගේම ඔයගලන්ට මේ software එකත් මේ වගේම install කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ software එක download කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් මේ software එකේ. ඉතින් මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකෙදී ඔයගලන්ට ගොඩක් locks remove කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ 4U key කියන software එක ඔයගලන්ට පාවිච්චි කරලා මෙතන තියෙනවා unlock iOS screen කියන එක. ඉතින් මේකෙදී ඔයගලන් කරන්නේ ඔයගලන්ගේ phone එකේ password එක ඔයගලන්ට අමතකයි නම් මේකෙන් remove කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයගලන්ගේ phone එකේ touch ID එක, face ID එක මේ වගේ දේවල් වැඩ කරන්නේ නැත්නම් ඔයගලන්ගේ phone එක ඔයගලන්ට access කරන්න බැරි නම් මේ option එක ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒවගේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් තව option එකක් තියෙනවා remove iCloud activation lock කියලා එකක්. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට iPhone එකක් ලැබුණා නම් එහෙම නැත්නම් iPad එකක් පාවිච්චි කරනවා නම් ඒකේ iCloud activation lock එකක් තියෙනවා නම් ඒක කොහොමද remove කරගන්න කියලා මම වෙනම වීඩියෝ එකක් කරන්නම් ඒ ගැන. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඒක කතා කරන්නේ නැහැ. ඒ වගේම ඔයගලන්ගේ iPhone එකේ Apple ID එක remove කරන්න, bypass කරන්න MDM lock එක, ඒ වගේම password manager එක, ඒ වගේම remove screen time passcode ස්ක්‍රීන් ටයිම් එකේ passcode එක ඔයගලන්ට remove කරගන්නත් මේ 4U key කියන software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි වැඩිපුරම කතා කරන්නේ මෙන්න මේ දෙක ගැන. remove iCloud activation lock එක සහ iCloud iOS screen unlock කියන මෙන්න මේ options දෙක ගැන. ඉතින් මෙතනදී තව දෙයක් කියන්න ඕනේ මේ remove iCloud activation lock එකේදී අපිට ගොඩක් අඩුපාඩු බලා ගන්න පුළුවන්. ඉතින් අපිට සම්පූර්ණයෙන්ම iCloud lock එකක් remove කරාට අපිට ගොඩක් features පාවිච්චි කරන්න බැහැ සාමාන්‍යයෙන් iCloud remove කරගත්ත device එකේ. ඉතින් මම ඒ ගැන ඊළඟ වීඩියෝ එකේදී ඔයගලන්ට කියන්නම් මේකේ තියෙන අඩුපාඩු සහ මේකෙන් මොන වගේ දේවල්ද කරන්න පුළුවන් සහ මේකෙන් මොන වගේ දේවල්ද කරන්න බැරි කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ගේ iPhone එකේ iPad එකේ ඔයගලන්ට password එක remove කරගන්න බැරි නම් ඔයගලන්ට කරන්න තියෙන්නේ මේ software එක download කරලා මෙන්න මේ option එක ඔයගලන් click කරගන්න එක. මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලන්ගේ phone එක recovery mode එකට දාගන්න ඕනේ. ඉතින් ඔයගලන්ගේ phone එකේ model එක හැටියට මේගොල්ලන් මේක instruct කරනවා කොහොමද මේක recovery mode එකට දාගන්න කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් ගාව තියෙනවා iPhone 8 එකක් හරි 8 එකට වඩා අලුතින් ආපු phone එකක් මේ option එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් 7 Plus ඒ වගේම other devices ඒ වගේම iPad තියෙනවා නම් ඔයගලන් මෙතනදී iPad කියන එක click කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක කොහොමද කරන්න කියලා. ඉතින් මම මගේ iPad එක මේකට කනෙක්ට් කරන්නම්. ඉතින් මගේ iPad එක home button එකක් තියෙන iPad එකක් නිසා මම මේක ක්ලික් කරලා මේක කොහොමද කරන්න කියලා මේ ඉන්ස්ට්‍රක්ෂන් එක බලලා මම මේක දාගන්නවා. ඉතින් මෙතෙන්දී ඔයගලන් හරියට මේක කරගන්න බැරි වුණා නම් ඔයගලන්ට Google එකේ search කරන්න පුළුවන් recovery mode එකට කොහොමද දාගන්න කියලා ඔයගලන්ගේ Apple device එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ iPad එක මේ software එකට කනෙක්ට් වෙලා ඉවරයි. මම කරන්න ඕනේ මුලින්ම මේකේ තියෙන firmware එක download කරගන්න එක. ඉතින් මම මේ download කියන බටන් එක ක්ලික් කරලා මේ firmware එක මෙන්න මේ වගේ download කරගන්නම්. ඉතින් ඔයගලන් ගාව තියෙන internet speed එක අනුව මේක download වෙන ටිකක් වෙලා ගන්නවා. ඉතින් මගේ iPad එකේ firmware එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් 6.37 GB වශයෙන්. ඉතින් ඔයගලන්ගේ iPhone එකේ මේක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේක සම්පූර්ණයෙන්ම download වුණාට පස්සේ අපි බලමු මොකද්ද ඊළඟට කරන්න කියලා. හරි ඔයගලන්ට බලා ගන්න පුළුවන් firmware එක download වෙලා ඉවරයි successfully. ඉතින් දැන් කරන්න තියෙන්නේ මෙන්න මේ start to remove කියන ක්ලික් කරගන්න එක. ඊට පස්සේ අපේ iPad එකේ තියෙන
පාස්ුවල්ඩ එක සම්පූර්ණයම රිවන්න පටන් ගන්නවා ඉතින් මේක වෙලා ගන්නවා කොමත් මේක රිමූ වෙන්න ඉතින් අනිවාර්යම ඔගලන්ගේ ඩිවයිස් එක ඔගලන්ගේ කම්පියුටර් එකේ ප්ලග් කරලා තියාගන්න අනිවාර්යයෙන්ම ඉතින් මේ වගේ ගොඩක්ම ලේසියෙන් ඔගලන්ට මේ 4UK කියන software එක පාවිච්චි කරලා ඔගලන්ගේ iPhone එකේ iPad එකේ තියෙන screen lock එක remove කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් පල්ලා description එකේ මේ software එකේ link එක තියෙනවා. ඔගලන් ධම්ම ගිහලා මේක download කරගෙන අනිවාර්යෙන් use කරන්න. ඉතින් මේ software ගැන ඔයගලන්ට වැඩිපුර දෙයක් දැනගන්න අවශ්‍ය නම් ඔයගලන්ට පල්ලා description එකේ මේකේ තියෙන හැම link එකක්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ videos හැමදාම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න සිංහල Tech YouTube channel එකට. අපි ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.